ඉතින් යාළුවනේ අදත් ඔයාලා හැමෝම පිළිගන්නවා Ashiya bro YouTube channel එකේ තවත් වීඩියෝ එකකට. ඉතින් ඉස්සෙල්ලාම කියන්න ඕනේ තාම මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා ඊට හැපෙන තියෙන bell icon එක click කරොත් තමයි මම මේ වීඩියෝ එකක් දාපු ගමන් ඒක notification එක ඔයාලට ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් යාළුවනේ ඔයාලෙන් ඉල්ලන්නේ මගේ වීඩියෝ share කරලා දෙන්න. ඒ වගේම like කරන්න කියන එක තමයි. ඉතින් අද වීඩියෝ එක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ගොඩක් අයට දෙන ප්‍රශ්න කිහිපයක් ගැන. ඒ කියන්නේ දැන් ගොඩක් අය දෙන ප්‍රශ්න තමයි සිග්නල් තියෙනවා ඉන්ටර්නෙට් ස්ලෝ. තව කට්ටියකට දෙන ප්‍රශ්නයක් ඉන්ටර්නෙට් ඔන් වෙන්නේ නැහැ. තමයි ෆ්‍රී ෆයර් Pubg ගහන අයට දෙන ප්‍රශ්න තමයි පින් එක 999ට. ඉතින් මේ හැම ප්‍රශ්නයකටම විසඳුමක් තමයි අද මේ වීඩියෝ එකෙන් ගේන්නේ. ඉතින් ඔයාලා ඉස්සෙල්ලාම බලන්න ඕනේ ඔයාලට data warning එකක් ඇවිල්ලාද කියලා. data warning එකක් ආවම මම ඔයාලට පෙන්නන්නම්. data warning එකක් ආවම ඔයාලට මේ විදිහට ඔයාලගේ notification එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ data warning එකක් ආවම ඔයාගේ phone එකේ internet slow වෙනවා. ඉතින් මේ ඉස්සෙල්ලාම ඔයාලා කරන්න ඕනේ මේ data warning එක අයින් කරගන්නවා. ඉතින් ඔයාලගේ settings වලට ඇවිල්ලා මේ විදිහට data usage වලට යන්න. සමහරවුන්ගේ නම් මේ ආපු ගමන් connection කියලා පෙන්නනවා. ඔයාලා data usage වලට යන්න. data usage වලට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ data warning හරි billing cycle and data warning හරි කොහොම එකක් බලා ගන්න පුළුවන්. ඒකට click කරන්න. click කරලා set data warning කියන එක on කරලා ඉතින් ඒක off කරන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් warning එක නැහැ. මේ data warning එක අයින් වෙලා. ඉතින් ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් ඔයාලගේ ඉන්ටර්නෙට් ස්ලෝ වෙලා තිබ්බනම් බලා ගන්න පුළුවන් ඉන්ටර්නෙට් ස්පීඩ් වෙනවා. ඉතින් අනිත් කාරණාව තමයි මේ access point කියන එක. ඊට කලින් කතා කරමු මේ network mode එක. ඉතින් සමහරවල් මේ network mode එකෙන් ඔයාලා දාගෙන ඉන්නවා මේ 3G නැත්නම් 2G වල. ඉතින් ඒකට දාගත්තොත් ඉන්ටර්නෙට් කොහොම ස්ලෝ 4G ෆෝන් යන LTE 3G 2G කියලා දෙනවා. අන්න ඒකට දාගන්න. ඔයාලට මම පෙන්නනවා 3G තිබ්බොත් ඔයාලට වෙන්නේ H+. ඉතින් මේ ටිකක් ස්ලෝ ගේම් ගන්න අයට නම් පින් එක යනවා 400 ගණන් 500 ගණන් 999ට නිකන් යනවා. ඉතින් මේක LTE දාගන්න. ඒ දාගෙන ඔයාලා චෙක් කරලා බලන්න ඉන්ටර්නෙට් ස්ලෝ වෙනවද ස්පීඩ්ද කියලා. ඉතින් සමහරුන්ගේ ඉන්ටර්නෙට් ඔන් වෙන්නේ නැහැ සමහරක් වෙලාවට. ඉතින් ඒකට විසඳුම තමයි මේ දෙන්නේ මේ access point කියන එක. මේ access point වලට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් මේ display එකේ අයින එක එක්ක add කියලා ඇති නැත්නම් ධන ලකුණක් ඇති. මේ මගේ SIM දෙක. ඔයා ඉන්ටර්නෙට් ඩුවල් SIM මේ තියෙන ෆෝන් එක යන ඔයා ඉන්ටර්නෙට් යන SIM එක select කරලා මෙන්න මේ add වලට යන්න. add වලට ගියාම මේ විදිහට මේ edit access point කියලා පෙන්නනවා. මෙතන විස්තර දාන්න ඕනේ මම හදාගත්තේ මම ඔයාලට පෙන්නන්න. මේ විදිහට මම හදාගත්ත එක. ඉතින් access point name එක ඔයාලා පාවිච්චි කරන SIM එකට දාලා නම දාගන්න. APN එකට මේ විදිහට මම දාලා තියෙන මේ විදිහටම ඔයාලා දාගන්න. ඉතින් අනිත් දේවල් නම් ඔටෝ ඇවිල්ලා ඇති. ඊට පස්සේ මෙන්න මේ APN type කියන එක. APN type කියන තැනට මේ මම දාලා තියෙනවා මේ විදිහටම දාගන්න.
ඊට පස්සේ තියෙනවා APN ප්‍රොටෝකෝල් එක. මේක ගොඩක් අය ෆෝන් එකේ ඔටෝ වැටලා ඇති. මේ IPv නැත්නම් LPv4 හරි 6 හරි. ඒක නෙමෙයි මේ යටම තියෙන 4 එක 6 එක දෙකටම වැටලා තියෙනවා. ඒ වගේම තමයි මේ APN roaming protocol කියන එක. ඒකත් මේ දෙකටම වැටලා තියෙනවා. ඒ වලට මෙතනින් ඔක්කොම හදාගත්තන් පස්සේ සේව් කරලා මේ access point එකට නැත්නම් APN එක on කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ ඉන්ටර්නෙට් වැඩ කරන්න ගන්නවා. ඉතින් මේ ක්‍රම ටික හරියට බලන්න ඔය ෆෝන් එකේ ඉන්ටර්නෙට් ස්ලෝ නම් වැඩ කරන්නේ නැත්තම් ගේම් එකක් ගහනවා නම් පින් එක ගොඩක් වැඩියෙන් යනවා නම් ඔයාලා මේ සෙටින්ග්ස් ටික බලන්න ඔයාලට මම හිතනවා විසඳුමක් වෙයි කියලා. චැනල් එක වීඩියෝ එක වටනවා කියලා දැනන ෂෙයා කරන්න, ලයික් කරන්න, වගේම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා ඊට හැපෙන තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරොත් තමයි මම මේ වීඩියෝ එකක් දාපු ගමන් ඒක නොටිෆිකේෂන් එක ඔයාලට ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් යාළුවනේ අපි තවත් වීඩියෝ එකක් හමු වෙමු. හැමෝටම ජය වේවා.